පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා. මේ කස්ටමර් කෙනෙක්, මගේ ඒ කියන්නේ පරණ කස්ටමර් කෙනෙක්, අවුරුද්දක ඉඳන් ෂැඩෝ බොක්ස් ගන්න කස්ටමර් කෙනෙක් කිව්ව දෙයකට මේ ඒ කස්ටමර් මගෙන් කොහොම හරි කැටලොග් එක බලලා තින්නේ මේ ඊයේ පෙරේදා. ඒ කැටලොග් එක බලලා මගෙන් අහනවා මේ ඔයා රෙසින් අයිටමුත් විකුණනවාද කියලා. ඒ අවුරුද්දක එකහමාරක ඉඳන් මගෙන් ෂැඩෝ බොක්ස් විතරයි ගත්තේ, මේ රෙසින් අයිටම් විකුණනවාද කියලා දන්නේ නෑ. මේ ඉතින් මං වීඩියෝ එකක් කරන්න හිතුවා මං ගාව තියෙන අයිටම් මොනවද කියලා. ගොඩක් වෙලාවට මගේ යනවා මේ රෝ මැටීරියල් රෙසින් වලට ගන්න රෝ මැටීරියල් මෙතනත් තියෙන මේ ඕඩර් එකක් හදපු එක. ඉර කිවුල මෝල්ඩ් මේ ටික යන්නෙම කීටෙක් මෝල්ඩ් නෑ, යන්නේ පෙන් මෝල්ඩ් එකයි. ඔය වගේ මෝල්ඩ් ටිකක් තියෙනවා. මේවත් මේ හෝල්සේල් ඉල්ලපු එක්කෙනෙක්ට. එතකොට මේ ෂැඩෝ බොක්ස් මේවත් තියෙනවා 12 අතර. මෙතන 100ක් තියෙනවා. ඒවත් තොග හදපුවා තමයි. ආයි ඔයගොල්ලන් මේ ෆෙයර් ලයිට් ගන්න පුළුවන්. ඊට අමතරව කී චේන් තියෙනවා, ඉන්ක් වර්ගක් තියෙනවා, මයිකා තියෙනවා, ඒවා ගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාට මොනවා හරි ලේසර් කරගන්න ඕන නම් ඒවා අපෙන් කරගන්නත් පුළුවන්. ඉස්සරහට අපි බලාපොරොත්තු වෙනවා රෙසින් වැඩක් කරන්න. ඊට අමතරව ගෝල්ඩ් ස්ටිකර් කපනවා. මේ ලේසර් කට් කරලා මොනවා හරි ඔයගොල්ලෝ රෙසින් අයිටම් වලට හදා ගන්නවා නම් මේ අපිට කතා කරන්න. ඔයගොල්ලන් කරලා දෙන්න පුළුවන්. මේ ළඟදිත් එක්කෙනෙක් ලොකු වේජ් එකකින් ගත්ත මේ කීටැග් හදන්න කියලා ලී පතුරු ටිකක් කපලා. ඒ වගේ ඒවා කරලා දෙන්න පුළුවන්. ඔයගොල්ලන් මොනවා හරි රික්වයර්මන්ට් එකක් තියෙනවා නම් කියන්න අපිට. අපි කරලා දෙන්න ඒවා. මේ තියෙන මම අර කලින් කිව්ව ලී පතුරු මේ වගේ ලී පතුරු හරි ඔයගොල්ලන්ට මොකක් හරි ඩිසයින් එකකට කපලා හරි මොකක් හරි ඔයාගේ අයිඩියා එකකට අපිට කපලා දෙන්න පුළුවන්. මේක පයින් වුඩ් මැටීරියල් එකෙන් තමයි කපලා තියෙන්නේ. ඊට අමතරව අපි ෂැඩෝ බොක්ස් හදනවා. ගොඩක් අය දැන් මාව දන්නේ මේ ෂැඩෝ බොක්ස් වලින් තමයි. ඒ ඔයාලා රෙසින් වලට ගැලපෙන ෂැඩෝ බොක්ස් අපිට කියලා හදාගන්න පුළුවන්. ඊට අමතරව කවුරු හරි අපෙන් මේ මොනවා හරි ෂැඩෝ බොක්ස් හරි මොනවා හරි රෝ මැටීරියල් හරි අරගෙන අපේ පේජ් එක ගැන අපේ ගැන තියෙන අදහස් මේ අපේ පේජ් එකේ දක්වන්න හොඳ හරි නරක හරි ඒ ඔයගොල්ලෝ ෆීඩ්බැක් එක අනුව තමයි මේ අපෙන් ඔයගොල්ලන්ට දෙන සේවාව ගැන තවත් කෙනෙක් දැනගන්න. මේ වීඩියෝ එක දකින ඔයත් අපේ පේජ් එකේ මොනවා හරි අරන් තියෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න.